සුබ උදෑසනක් මේ ලංකාවාසී සියලුම දෙනාට. මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ මේ ලංකාවේ අසම සම සන්නිවේදන ජාලයේ ඩයලොග් ආයතනයේ තියෙන ගුණාත්මක භාවය පැහැදිලි කරන්න. මේ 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 ඩයලොග් ආයතනය නම් අන්තිම මේ කූට ජාවාරමක් තමා කරන්නේ, මිනිසුන්ගේ සල්ලි හූරා කෑමක් තමා කරන්නේ. මේ මොකද කියන්නේ, සිග්නල් 4G ද නෝමල් සිග්නල් ද කිසිම තියෙන වෙලාවක් නෑනේ ඇත්තටම. වැස්සොත් නෑ, ටීවී එක බලන්න විදිහක් නෑ, නෝ සිග්නල් පෙන්නන්නේ. ඒක මුන්ට 4G වත් හරියට ලොන්ච් කරගන්න බැරුව මේ 5G ගැන කතා කරනවා. තියෙන එක හරියට මිනිස්සුන්ට සම්ප්‍රේෂණය කරලා ඉන්න එපායැ. අනිත් එක තමයි මේ මම මේ දවස්වල ඉන්නේ මේ දෙහිඅත්තකණ්ඩිය ප්‍රදේශයේ නවමැදගම කැලේගම ප්‍රදේශයේ. මේ අව්වටත් සිග්නල් නෑ, වැස්සටත් සිග්නල් නෑ, කරන්ට් එක යන්තම් ගිය ගමන් සිග්නල් නෑ. මුන් මෙච්චර මිනිස්සුන්ගේ සල්ලි හූරගෙන කනවා. ටවර් එකට ජෙනරේටරයක් දාලා පවර් සප්ලයි එක දෙන්න බැරිද මෙච්චර දියුණු තාක්ෂණයක් තියෙන මේ ලෝකේ? එහෙම නෙවෙයි මුන් හදන්නේ මේ මිනිස්සුන්ගේ සල්ලි හූරා කන්න. ඇයි අපි මුලින් සල්ලි ගෙවලා පැකේජ් ටික දාගන්නවා, ඈ ටීවී එකටත් දානවා, මුන්ට සිග්නල් තිබ්බත් එකයි, මිනිස්සු කෝල් වලින් කතා කරත් එකයි, පස්සේ මොනවා වුණත් මිනිසුන්ට ප්‍රශ්නයක් නෑ. උන්ට ඇයි උන්ගේ සාක්කුවට සල්ලි ටික ගිහිල්ලා. ඒකල මම කරුණාවෙන් හැම මේ පාරිභෝගිකයන්ම ඉල්ලලා ඉන්නේ ඩයලොග් සිම් අයින් කරලා මේ තමන් කැමති හොඳ සිග්නල් තියෙන සිම් එකක් තෝරලා දාගන්න. මගෙත් මේ සිම් එකට දැන් අවුරුදු මං හිතන්නේ 30කට විතර කිට්ටු වෙනවා. මං මේක අයින් කරන්න නැතුව හිටියේ මේ හරි වටින නම්බරයක් නිසා. දැන් ඉතින් කනගාටුවෙන් හරි මේගොල්ලන්ගේ මේ ගුණාත්මක සේවය හේතුවෙන් මේක අයින් කරන්න සිද්ධ වෙනවා. මුන් මිනිස්සු ගැන නෙමෙයි හිතන්නේ, මුන් ගැන හිතන්නේ තනිකරම. මේ ඒක නිසා සියලුම දෙනාගෙන් මේ අවට ජනතාවගෙනුත් මං ඉල්ලලා හිටින්නේ ඩයලොග් සිම් ටික කරුණා කරලා ගලවලා අයින් කරලා තමන් කැමති සිම් එකක් දාගන්න. බොහොම ස්තුතියි.